Ayubowan, Subodhasanak Veva. A very good morning to all of you joining us live today. Now we are bringing you the very latest in news and your top stories. අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම. පත්තරණ හා සමගින් අපි අදත් ලෑස්ති තොරතුරු උත්සාහගෙන යනවා. ඔනිමේෂ අපි සූදානම් දිනවින පුවත්පතේ අද දවසේ ප්‍රධාන සිරස්තලය වාර්තා වෙන්නේ කොහොමද කියලා බලන්න. ඔව් අපි ගියොත් දිනවින පත්තරේ පැත්තට ප්‍රධාන සිරස්තලයේ විදිහට කියනවා පිරමීඩ කතන්දරයක් ගැන. පිරමීඩ වලින් ඇමරිකා ඩොලර් කෝටි 10ක් උපයලා ඔන්මැක්ස් අධ්‍යක්ෂගේ කෝටි 63 ඉඩම් විකිණීම තහනම් සිරංජනී කුමාරි වාර්තා කරන්නේ නීති විරෝධී පිරමීඩාකාර ගනුදෙනු සිදු කළ බව කියන ඔන්මැක්ස් GT පුද්ගලික සමාගමේ අධ්‍යක්ෂ මණ්ඩල සමාජිකයෙකු වන පුද්ගලයාගේ නම තියෙනවා. එයාට හිමි කෝටි 63කට අධික වටිනාකමකින් යුත් සුවිසල් මහල් නිවාස හා සුපිරිපන්නේ හෝටල් ඇතුළු දේපල අන්සතු කිරීම විකිණීම පැවරීම තහනම් කරමින් කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ප්‍රසන්න අල්විස් මහත්මයා ඉඩම් රෙජිස්ට්‍රාර් කාර්යාලය වෙත ඊයේ දවසේදී නියෝගයක් නිකුත් කරා. ඊට අදාළවයි දිනමින පත්තරේ තමන්ගේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ කරුණු වාර්තා කරන්නේ කෝටි 63ක වටිනාකමකින් යුක්ත ඉඩම් විකිණීම තහනම් කියන කාරණාව තමයි ඒ අනුව කියන්නේ. අපි යනවා ඩේලි නිවුස් පත්තරේ පැත්තට ඔන්මැක්ස් DT ගැන කොහොමද ඔවුන් තොරතුරු වාර්තා කරන්නේ මරියලා. That's right. OnMax DT pyramid scam earns 110 million US dollars. Colombo Chief Magistrate Prasanna Alvis yesterday issued orders to the Land Registrar's Office prohibiting the transfer or sales of properties including spacious apartments and luxury hotels worth over 630 million rupees owned by Sampath Sandarawan, a member of the board of directors of the private company OnMax DT, accused of engaging in illegal pyramid transactions. The magistrate issued these orders to the Land Registrar's offices of Mathara, Kaluthara, Hambantara and Kadavata relating to 20 properties. මරියලා අපි ඒත් එක්කම මතක් කරනවා පිරමීඩ උඩට නැගලා අහස අල්ලන්න යන උත්සාහ කරන්න එපා. පිරමීඩේ උඩම තැන සමහර විට හිරගෙදර වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන මතක් කරගෙන අපි යනවා අරුණ පත්‍රෙත් මේ කාරණාව සම්බන්ධයෙන් තමයි තොරතුරු වාර්තා කරන්නේ. ඔවුන් මේ විදිහට පිරමීඩ අධ්‍යක්ෂගේ ලක්ෂ 6300ක දේපල විකිණීම් අත්හිටුවයි. සුවිසල් නිවාස හෝටල් ඉඩම් ඒ අතර ශ්‍රී ලංකා මහ බැංකුව මගින් තහනම් කර තිබෙන පිරමීඩාකාර ගනුදෙනුවල නිරත OnMax DT ආයතනයේ අධ්‍යක්ෂවරයෙකු සතු තිබූ රුපියල් ලක්ෂ 6300ක් වටිනා සුවිසල් නිවාස සහ හෝටල් වලින් සමන්විත ඉඩම් 20ක් විකිණීම හෝ පැවරීම වහාම අත්හිටුවමින් අධිකරණය ඊයේ පස්වරුවේ විශේෂ නියෝගයක් නිකුත් කළා කියන කාරණේ තමයි වාර්තා කරන්නේ. හොඳයි අපි යමු ඊළඟට දිවයින පත්‍රයේ පැත්තට. දිවයින ප්‍රධාන සිරස්තලය පාස්කු ප්‍රහාරය පිළිබඳ අන්තර්ජාල ප්‍රකාශ නිසා කීර්ති නාමයට හානියක් වුණා. රාජ්‍ය බුද්ධි ප්‍රධානී උසාවියට කියයි ජේ අබේනායකගේ වාර්තාවක්. පාස්කු ප්‍රහාර මාලාවට අදාළව අන්තර්ජාලය ඔස්සේ නිකුත් කළ ප්‍රකාශ නිසා තමන්ගේ වෘත්තීය ජීවිතයට සහ තමන්ගේ කීර්ති නාමයට දැඩි හානියක් සිදු වූ බව රාජ්‍ය බුද්ධි සේවයේ ප්‍රධානී තුවාන් සුරේෂ් සලයි මහත්මයා ඊයේ දවසේදී කොළඹ ප්‍රධාන දිසා විනිසුරු සඳුන් විතාන මහතා ඉදිරියේ සාක්ෂි ලබා දෙමින් ප්‍රකාශ කරා කියන කාරණාව වාර්තා කරනවා. පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් වෙනුවෙන් වූ අන්තර්ජාතික යුක්ති සංසදය විසින් 2021 10/23 වෙනිදා සූම් තාක්ෂණය ඔස්සේ පැවැත් වූ සාකච්ඡාවේදී අනාවරණ කළ විවිධ කරුණු නිසා 36 වසරක් වූ තමන්ගේ රාජකාරී ජීවිතයට පමණක් නොව සිය දරුවන්ටද බලවත් අගතියක් සිදු වුණා කියලයි නීතිඥ පහන් වීරසිංහ මහතාගේ මෙහෙයුම යටතේ සාක්ෂි ලබා දෙමින් ඒ මහත්මයා ප්‍රකාශ කරලා තිබෙන්නේ. රාජ්‍ය බුද්ධි ප්‍රධානියා ප්‍රකාශ කරලා තිබෙන්නේ විශේෂයෙන්ම ඔහු ප්‍රකාශ කරලා තිබෙනවා තමන්ගේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලටත් මේ සම්බන්ධයෙන් යම් යම් ආකාරයක බලපෑම් සිද්ධ වුණා කියලා ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු වලදීත්. අපි යනවා ඊළඟට ඩේලි මිරර් පත්‍රයේ පැත්තට. පාස්කු ගැන තවත් තොරතුරක් ඩේලි මිරර් වාර්තා කරනවා මෙන්න මෙහෙම. Yes, Sri Lanka braces for another battle with Channel 4. Now, this is your headline. For more information, Pillian labels whistleblowers' claims as sensationalist bid for attention. The paper also says, sources say Suresh Saleh vows to take legal action against Channel 4. හොඳයි අපි ගැන අපේ පාස්කු ප්‍රහාරය ගැන යම්කිසි ආකාරයක වීඩියෝ පටයකුත් ඔවුන් නිකුත් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා කියලා තොරතුරු වාර්තා වුණා. අපිට යන්න පුළුවන් ඊළඟට පුංචි ඡන්දය ගැන කතා කරන අද පත්‍රයේ ප්‍රධාන සිරස්තලයේ පැත්තට. සශික් පුංචි ඡන්දයේ නොපැවැත්වීමට එරෙහි පෙත්සම් විභාගයට නොගෙන මුල් අවස්ථාවේදීම නිෂ්ප්‍රභ කරන්නයි ඉල්ලූ විරෝධතා ප්‍රතික්ෂේපයි.
පෙත්සම් විභාගයේ 2024 වර්ෂයේ පෙබරවාරි 14 වෙනිදා පැවැත්වීමට ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය කරයි කියලා සඳහන් කරනවා. බුද්ධිමාල් රුබේරු තමයි තොරතුරු ලියන්නේ. පළාත් පාලන ඡන්ද විමසීම පැවැත්වීමට නියමිතව තිබූ පසුගිය මාර්තු මාස 9 වෙනිදා නියමිත පරිදි ඒ නොපැවැත්වීමෙන් මහ ජනතාවගේ මූලික මිනිස් අයිතිවාසිකම් උල්ලංඝනය වූ බවට තීන්දුවක් ඉල්ලා ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම් විභාගයට නොගෙන මුල් අවස්ථාවේදීම නිෂ්ප්‍රභා කරන්නයි ඉල්ලමින් මතු කළ විරෝධතා ප්‍රතික්ෂේප කළ ශ්‍රේෂ්ඨාධිකරණය පෙත්සම විභාගයට ගැනීමට ඊයේ දිනේදී තීරණය කළා කියන කාරණේ තමයි වාර්තා කරන්නේ. ඒත් එක්කම ශශිකා මේ දැන් වෛද්‍ය වෘත්තිය කියලා කියන්නේ තාමත්ම බැරෑරුම් දෙයක්. පොඩ්ඩක් එහා මෙහා වුණොත් මිනිස්සුගේ ජීවිතත් එක්කයි මේ කටයුතු සිද්ධ වෙන්නේ. ඉතින් අපි යනවා සිලොන් ටුඩේ ඒ වගේ සිද්ධියක් ගැන වාර්තා කරනවා. සිලොන් ටුඩේ ප්‍රධාන සිරස්තලයටයි අපි දැන් අවධානය යොමු කරන්නේ. CVP line breaks inside patient at NHSL. Doctors question quality of surgical devices. Not only medical drugs, doctors are now questioning the quality of surgical devices sources at the National Hospital Colombo said following an incident in which a catheter vein pressure line used on a patient breaking inside her vein during removal. Highly placed medical sources yesterday lamented that the patient had to be taken in for emergency surgery following the incident, explaining they said that the patient had been admitted to NHSL Colombo for a scheduled hip surgery over a week ago, but her blood pressure had dropped following the surgical intervention and she had been transferred to the surgical intensive care unit where a CVP line had been inserted to her vein for the purpose of monitoring and injecting medicines. After about a week since the patient's pressure had stabilized, the CVP line was removed yesterday. Now this is where the news comes in. However, during its removal, the line had broken so that a part remained inside the patient's carotid vein while the other part was in the nurse's hand. And Nimesh, the patient had to be taken for emergency surgery to remove the remaining piece. මරලා මේ කියපු කාරණාව මේ මව්බිමත් Tamanගේ අනුසිරස්තලයක් ඔස්සේ වාර්තා කරලා තිබෙනවා. කනගාටුදායක සිද්ධියක්. ජාතික රෝහලේ සමය මේ සිද්ධිය සිද්ධ වෙලා තිබෙනවා. ජාතික රෝහලේ රෝගියෙකුගේ කැතීටරය ගලවද්දී කෑලි සිරුරු තුලට ගිහින් තත්ත්වයෙන් බාල උපකරණ බව වෛද්‍යවරුන් කියනවා කියලා තවත් පැත්තකින් චෝදනාවක් තිබෙනවා. අපි බලාපොරොත්තු වෙන වැඩි විස්තර මේ සම්බන්ධයෙන් සොයාබැලීමක් කරන්නත්. ජාතික රෝහලේ නේවාසික රෝගී කාන්තාවකට ඖෂධ ලබා දීම වෙනුවෙන් බෙල්ලේ සවිකරන ලද CVP ලයින් කැතීටරයක් ගලවා ඉවත් කිරීමේදී එහි බෙල්ල මතුපිට කොටස පමණක් ගැලවී ඇවිල්ලා ශරීරය තුල තිබූ කොටස සොයාගත නොහැකි වීම නිසා එම රෝගියා ඊයේ පස්වරුවේ හදිසි සැත්කමකට භාජනය කරා කියන කාරණාව තමයි මව්බිම වාර්තා කරලා තිබෙන්නේ Tamanගේ අනුසිරස්තලයක් එක්ක. අපිට මිලකට යන්න පුළුවන්කම තිබෙනවා ලංකාදීප පුවත්පත පැත්තට. ලංකාදීපය කොයි ආකාරයෙන්ද Tamanගේ ප්‍රධාන සිරස්තලය වාර්තා කරන්න කියලා බලමු. තොප්පිගල ඩෝස කරති අක්කර 1500ක් වනසලා මනම්පිටිය නිමල් ජයරත්නයි මේ වාර්තාව අරගෙන එන්නේ ඡායාරූප සහිතව තොරතුරු වාර්තා කරනවා. මඩකලපුව තොප්පිගල වඩමුණේ උත්තුචේන යන රක්ෂිතවල පුරාවස්තුද ඩෝස දමා කිසියම් පිරිසක් මහා වන විනාශයක් කරන බවට පරිසරවේදීන් සහ ප්‍රදේශයේ ගොවි සංවිධාන නියෝජිතයන් චෝදනාවක් කරනවා. ඒ සම්බන්ධයෙන් අපිට වැඩි විස්තරات බලන්න පුළුවන් කමක් තිබෙනවා. ඇතුල් පිටුව පැත්තට ගියොත් එහෙම ඊට අදාළව තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව තිබෙනවා. ඉතින් ඊට අදාළව කියන්නේ තොප්පිගල ඩෝස කරමින් ඉන්නව අක්කර 1500ක් වනස කියලා කියන්නේ 30 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමක් එම රක්ෂිත තුනේ අක්කර 1500කට ආසන ප්‍රදේශයක් සම්පූර්ණයෙන් වනසා දමා තිබෙනවා කියලායි වාර්තා වන්නේ. ඔවුන් එහි වීවගා කිරීමට යයි පවසා රක්ෂිතය දිවා රාත්‍රී ඩෝස කරමින් තිබෙනවා කියලා තොරතුරු කියනවා. එම රක්ෂිතවල සිටින වන අලින් ඇතුළු සතුන් ගම්මැදීමටත් පටන්ගෙන ඉන්නවා කියලායි උත්තුචේන ගම්වාසීන් ප්‍රකාශ කරන්නේ. මේ අහිංසක මිනිස්සුන්ට සිද්ධ වෙලා තිබෙන සන්තෑසිය ගැන අනිවාර්යයෙන්ම අදාළ අංශ බලධාරීන්ගේ අවධානය යොමු විය යුතුයි කියන කාරණාව අපි කියනවා. මොකද ඡායාරූප සහිතව මේ ලංකාදීප පත්‍රයේ Tamanගේ ප්‍රධාන සිරස්තලයේ විදිහට මේ කරුණු මතු කරලා තියෙනවා. අපිට යන්න පුළුවන් ඊළඟට මේ ඖෂධ ගැන හොයන කමිටුව ගැන කියන The Morning පත්‍රයේ පැත්තට. That's right, Amisha. Pharma Reform Committee under a cloud. Now, this headline comes to you with a question mark this morning from the Daily Morning newspaper. For more information, concerns have been raised over certain members of the committee appointed to recommend reforms with regard to the procurement of pharmaceutical drugs and to restructure the National Medicines Regulatory Authority. ඒකාර තමයි තොරතුරු වාර්තා වෙන්නේ. ඒත් එක්කම අපිට යන්න පුළුවන්කම තිබෙනවා මේ මාර්ලා කියපු කාරණාවත් එක්ක මේ කමිටුවේ සමාජිකයන් සමහර අය ගැන ගැටලුකාරී තත්ත්වයක් තිබෙනවා කියලායි චෝදනාවක් කියලා වෙන්නේ. ඒත් එක්ක අපිට යන්න පුළුවන් මව්බිම් පත්‍රයේ ප්‍රධාන සිරස්තලයේ පැත්තට. මව්බිම් පත්‍රයේ මෙන්න මේ ආකාරයෙන් තමයි තමන්ගේ ප්‍රධාන සිරස්තලය වාර්තා කරන්නේ. මනෝ උපදේශිකාවගේ සිරුර බත්තරමුල්ලේ හෝටලයක කාමරේ මරණය තවම අභිරහසක් කියලා මේ මව්බිම පත්‍රයේ ඇගේ මූණ
සම්පූර්ණයෙන් පෙන්වලා තිබ්බා. හැබැයි මාධ්‍ය ආචාර ධර්ම වලට අනුව අපි මේ මූණ පෙන්වන්නේ නැහැ. මව්බිම වාර්තා කරන්නේ මනෝ උපදේශිකාවගේ සිරුර බත්තරමුල්ලේ හෝටලයක කාමරයේ කියන කාරණාව. කීර්ති මෙන්ඩිස් වාර්තා කරන්නේ බත්තරමුල්ල නෙරළු උයන ප්‍රදේශයේ හෝටල් කාමරයක් තුල මනෝ වෛද්‍ය උපදේශකවරියක් කපා කොටා ඝාතනය කර ඇතැයි කියලා කියනවා. එක පැත්තකින් තවත් පැත්තකින් කිව්වා මේ ගෙලසිර කරමින් කියලා මේ ඝාතනය කරලා තියෙන්නේ. කොහොම වුණත් තලංගා පොලිසිය කියනවා කියලා කියන්නේ මෙසේ ඝාතනයට ලක්ව ඇත්තේ 43 හැවිරිදි ඇගේ නම අපි කියන්නේ නැහැ. ඇය හපොතලේ ප්‍රදේශයේ පදිංචිකාරණයක් බාහිර කතිකාචාර්යවරයෙක් ලෙසින් කටයුතු කරනවා කියලායි පොලිසිය කියන්නේ. ඉක්ුත් 26 වනදා මේ හෝටලයට පැමිණි ඇය එහි කාමරයක් වෙන් කරවාගෙන එහි නතර වෙලා ඉඳලා තියෙනවා කියලාත් කියනවා. ඒත් එක්ක මේ ඝාතනය කරපු සැකකරුගේ බවට සැක කරන ලිපියකුත් මේ කාමරයේ තිබිලා හමු වුණා කියන කාරණාවත් වාර්තා කරන පුවත්පත් රාශියක. ඒක ටිකක් පැටලෙලි සහගත අවුල් සහගත ලිපියක්. ඒක තවදුරටත් තේරුම් බේරුම් කරගෙන පොලිසිය පැත්තෙන් හරි තොරතුරක් ආවම අපි ගැනත් ඔබට කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ ආකාරයෙන් තමයි වාර්තා කරන. අපි යනවා ඩේලි මිරර් මේ සිද්ධිය කොහොමද කියන්නේ කියලා බලන්න. Yes, Nimesh, not this type of news we want to mention in the morning, but psychiatrist counselor kills. A woman, a psychiatric counselor by profession, had been hacked to death in a room of a hotel in Battarmulla. Her body was recovered by the Thalangama police last afternoon. The hotel staff had apparently knocked on the door of the room, but there was no answer. After that, they broke the door open and found the woman's body lying in a pool of blood. හොඳයි. ඒ ආකාරයෙන් තමයි තොරතුරු වාර්තා වෙන්නේ. දැන් මරියලා ඒ වගේම සශිකා කට්ටියක් අපි බලන් හිටියා මෙච්චර දවසක් අද එයි හෙට එයි අද එයි හෙට එයි කිය මොකද්ද උසස් පෙළ ප්‍රතිඵලය. එහෙම ආපු කෙනෙක් අපිත් එක්කත් ඉන්නවා මගේ මම පැත්තේ. කොහොම වුණත් ප්‍රතිඵල සාර්ථකයි අයගේ. අපි කියනවා මෙන්න මෙහෙම දිනමින පත්‍රයේ වාර්තා කරන තොරතුර උසස් පෙළ ප්‍රථමයෝ කියන කාරණාව අරන් එනවා දිනමින පත්‍රයේ තමන්ගේ අනුසිරස්තලයක් ඔස්සේ. ජීව විද්‍යාංශයෙන් මාතර සුජාතා විද්‍යාලයේ ප්‍රමුදි තමයි ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඒ වගේම භෞතික විද්‍යාංශයේ හොඳම ප්‍රතිඵල කොළඹ රාජකීය විද්‍යාලයට ගිහිලා තිනවා. මනෙත් තමයි රාජකීය විද්‍යාලයේ එහි හිමිකරුවා බවට පත් වෙන්නේ. ජෛව තාක්ෂණය කියන විෂයෙන් කොළඹ දේවි බාලිකා විද්‍යාලයේ රුවිනි තමන්ගේ දක්ෂතාවය හොඳින්ම පෙන්වලා තියෙනවා. ඒත් එක්කම ඉංජිනේරු තාක්ෂණයෙන් ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ සමුදිත, ඒ වගේම වාණිජාංශයෙන් කොළඹ සිරිමාවෝ බාලිකා විද්‍යාලයේ දිල්සරණේ කියන අපේ ආදරණීය දරුදරියන් පිරිස ඔන්න සමත් වෙලා තිබෙනවා උසස් පෙළෙන් උසස්ම විදිහට තමන්ගේ ජයග්‍රහණය සනිටුහන් කරන්න. උන් සම්බන්ධයෙන් වැඩි විස්තර තොරතුරු අපි ඔබට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයන් ඔස්සේ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. සවස් 6:30 ඉඳලා 7:30 වෙනකම් පැයක් ඔබට ITN ප්‍රවෘත්ති බලන්න පුළුවන්කම තිබෙනවා. වැඩි විස්තර ඔබට අරගෙන එන්න අපි බලාපොරොත්තු වෙනවා. උසස් පෙළ ප්‍රථමයන් සම්බන්ධයෙන් දිනමින පත්‍රයේ ඒ ආකාරයෙන් තොරතුරු කියන අතර අපි යනවා ඩේලි මිරර් පත්‍රයේ පැත්තට. මරියලා. That's right. We know all these A-level students have been waiting for their results, and well, it is finally out. A-level results, Pramodi, Manet, Kavadini and Samudita become the island's first, and we congratulate all of you who have taken the exam. So students from Colombo, Mathura and Gaul have obtained the best results in the island for the main 4 streams at the 2022 GCE advanced level examination that was released last evening. Nimesh, let's also mention, even if children didn't get the results they want, it's okay. It's not the end of the world. What's important is that you keep moving forward, and life is full of more opportunities coming your way. ඔව් මරියලා අනිවාර්යයෙන්ම දැන් මේ ෆේල් වෙච්ච මිනිස්සු තමයි ගොඩක් තැන්වල ලෝකේ වෙනස් කරලා තියෙන්නේ. කීප පාරක් ෆේල් වෙලා හැබැයි හරියට ඒ දේවල් වලින් ඉගෙනගෙන නැත්නම් අපිට මේ ලයිට් එකවත් මේ බල්බ් එකවත් හොයාගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා තමන්ගේ ජීවිතයේ වෙන අඩුපාඩුකම් හදාගෙන ආයමත් වතාවක් උත්සාහ කරන්න. උසස්ම ප්‍රතිඵලයකට යන්න ඔබටත් පුළුවන් කමක් ලැබෙවි. ඒ නිසා මේ ලණු කෑලි හොයන්න යන්න එපා. මේ ග්‍රැමොක්සෝන් හොයන්න යන්න එපා. ඒ දේවල් වලින් නෙමෙයි ජීවිතේ උත්තර හොයන්න ඕනේ අපි හරි විදියට ජීවිතයට මුහුණ දීලා. ඉතින් ඒත් එක්කම උසස් පෙළ ප්‍රතිඵල එනකොට මරියලා තවත් 7 දිනකට විතර ජීවිතේ බලාපොරොත්තු දීලා බලාපොරොත්තු සම්පූර්ණ කරලා මෙලොවින් ගියපු කෙනෙක් ගැන සංවේදී ප්‍රවෘත්තියක් අපිට තියෙනවා. ඩේලි නිවුස් පුවත්පතත් මේ ගැන වාර්තා කරලා තිබුණා. උසස් පෙළ ප්‍රතිඵල එනකොට ඇය ලෝකයේ බොහෝ පිරිසකට තවත් ජීවිතයක් දීලා සමගත ප්‍රවෘත්ති අපි කියමු ගැන. That's right, Nimesh. A diseased girl whose organs were donated to 7 people receives 3 A's at the A-level examination. ඒ තුනයි ඇයට නේද? Yes, 3 A's. The organs of a 19-year-old student of Kurunagala Malayadeva Girls High School, Vihangana Nuwanthi, who died of a brain tumor, were donated to 7 people, and she had obtained 3 A's in the commerce stream in this year's A-level examination. ඔව් ඉතින් ඇය මේ ලෝකෙට ගියත් තවත් 7 දෙනෙක් ඇය නිසා
ජීවිතේ දැන් සතුටින් ගත කරනවා. ඒ විතරක් නෙමෙයි අය අධ්‍යාපනය කියන කඩේම තමන්ගේ දෙමව්පියන්ගේ සිහින ටික හරියටම ඉෂ්ට කරලා තියෙනවා. ඒ තුනක් අය උසස්ම විදිහට උසස් පෙළෙන් සමත් වෙලා තියෙනවා. 7කට දිවිදී මෙලොවින් සමුගත් මලියදේව බාලිකාවේ විහංගනාට ඒ තුනයි කියලයි රක්ෂණ ශ්‍රියන්ත වාර්තාව අරගෙන එන්නේ. බලමු අතුල් පිටුට ගිහිල්ලා මොළය මිය යාම හේතුවෙන් මරණයට පත්ව අවයව දන් දී පුද්ගලයන් 7 දෙනෙකුට ජීවිතය ලබා දුන් කුරුණෑගල මලියදේව බාලිකා විදුහලේ උසස් පෙළ අධ්‍යාපනය හැදෑරූ 19 හැවිරිදි විහංගනා ආර්යසිංහ සිසුවිය මෙවර උසස් පෙළ විභාගයේ වාණිජ්‍ය විෂය ධාරාවෙන් ඒ සාමාර්ථ 3ක් හිමි කරගත්තා කියලායි වාර්තා කරන්නේ. ඇය වාණිජ අංශයෙන් ආර්ථික විද්‍යාව, ව්‍යාපාර අධ්‍යයනය, ගිණුම් කරන යන සියලු විෂයන් සඳහා මේ ආකාරයට ඒ සාමාර්ථ ලබාගෙන තියෙනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ ඇය 176 වෙනි ස්ථානයත් දිවයිනෙන්ම අයිලන්ඩ් රෑන්ක් එක 2256 වෙනි ස්ථානයත් හිමි කරගෙන තිබෙනවා. ඇයට හිමිලා තිබෙන ඉසෙට් අගය 1.7ක්. ඉතින් ඇය ජීවත් වෙලා හිටියා නම් ලස්සන හීන ටිකක් පොඩි බැඳගෙන තවත් ජීවිතේ ඉස්සරහට යාවි. හැබැයි දෛවය කියන්නේ එහෙම දෙයක්. හැබැයි ඇය තමන්ගේ ජීවිතය තවත් පිරිසකට ආදර්ශයක් බවට පත් කරලා තිබෙනවා. ඒ නිසා ඇය අපේ කාලේ වීරවරියක් කියලා අපි හඳුන්වුවොත් ඒක වරදක් නැහැ. ඒ නිසා ඇයට අපි නිවන් සුවය ප්‍රාර්ථනා කරනවා. ඇයට අපි ස්තුතියි කියලාත් කියනවා තවත් 7 දෙනෙකුට තමන්ගේ ජීවිතය ලබා දුන්නාට. එහෙම කියන අතරේ අපි යනවා දිනමින පත්තරේ පැත්තට. මේ උසස් පෙළ කල් දමන්නේ නැහැ කියලා කවුද කියන්නේ? දැන් තවත් පැත්තකින් ඉල්ලීමක් ඇවිල්ලා තියෙනවා උසස් පෙළ කල් දාන්න කියලා. හැබැයි කිසිම හේතුවක් නිසා උසස් පෙළ කල් දමන්නේ නැහැ කියලා තොරතුරු වාර්තා වෙනවා. විභාගයේ නොවැම්බර් 27 සිට දෙසැම්බර් 21 දක්වා කියන කාරණාවත් වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාවක් තිබෙනවා. ඉතින් අධ්‍යාපන අමාත්‍යවරයාගේ ප්‍රකාශයක් සමගින් තමයි මේ ආකාරයට තොරතුරු උපුටා දක්වන්නේ. දිනමින පුවත්පත කිසිම හේතුවක් නිසා උසස් පෙළ විභාගය කල් දමන්නේ නැහැ කියන කාරණාව. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ 2023 කිසිදු හේතුවක් නිසා කල් නොදමන බව අධ්‍යාපන අමාත්‍ය ආචාර්ය සුසිල් ප්‍රේමජයන්ත මහත්මයා කියනවා. 2023 උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් මාසයේදී පැවැත්වීමට විභාග දෙපාර්තමේන්තුව සැලසුම් කර තිබුණත් 2022 උසස් පෙළ සමීක්ෂණ කටයුතු ප්‍රමාද වීම හේතුවෙන් 2023 නොවැම්බර් 27 වෙනිදා ඉඳන් දෙසැම්බර් 21 වෙනිදා දක්වා විභාගය පැවැත්වීමට නියමිත බවට පූර්ව දැනුම් දීමක් ජූලි 17 වෙනිදා සිදු කළ බවත් ඒ අනුව විභාගය පවත්වන බවත් ඇමතිවරයා ප්‍රකාශ කරලා තිබෙනවා. ඔන්න කිසිම හේතුවක් නිසා උසස් පෙළ කල් දාන්නේ නැහැ. ඒ නිසා කිසිම හේතුවක් නිසා ඔබේ අධ්‍යයන කටයුතු කල් දා ගන්න එපා. අදම කරන්න. නැත්නම් එහෙම මේ විභාගේ ලඟ වෙනකොට තමයි ඔක්කොම ටික එක දවසින් පාඩම් කරන්න, කටපාඩම් කරන්න කට්ටිය පටන් ගන්න. අත්දැකීමෙන් නෙමෙයි කියන්නේ. අපි යනවා ඊළඟට සිලොන් ටුඩේ පොත්පත පැත්තට. අපි යනවා සිලොන් ටුඩේ පැත්තට. All right, so no intention of postponing the 2023 A-level exam. Education Minister Susil Premajayantha, firmly holding his ground, said there is no intention to postpone the GCE Advanced Level Examination for the year 2023. The exam will be held from the 27th of November to the 21st of December as scheduled, he said. According to a statement issued by the Ministry of Education, a total of 323,913 applications have already been received for the examination. මරලා එත් එක මතක් කරගන්න අර මේ ප්‍රතිඵල ආවනේ. ඔය අතරින් මේ 84 දෙනෙකුගේ ප්‍රතිඵල අත්හිටුවන්නත් කටයුතු කරලා තිබෙනවා කියලා පුවත්පත්වල තොරතුරු වාර්තා කරලා තිබුණා. අපි යනවා ඊළඟට කොටස් වෙළඳපොළ පැත්තට. වර්ධනයක් තියෙනවද සචිකා? ඔව් ඒ පිළිබඳව වාර්තා කරනවා මේ විදිහට. කොටස් වෙළඳපොළ වර්ධනයක්. සියලු කොටස් මිල දර්ශකයේ ඒකක 218කින් ඉහළට කියලා තමයි වාර්තා කරන්නේ. ශමිල පෙරේරා තොරතුරු ලියනවා. කොළඹ කොටස් වෙළඳපොළ සියලු කොටස් මිල දර්ශකයේ ඊයේ 101.96කින් ඉහළ යාමක් වාර්තා වෙනවා. ඒ වගේම කියනවා මේ අතර දිනය තුළ ගණදෙනු පිරිවැටුම රුපියල් බිලියන 3.32ක් ලෙස සටහන් වෙලා තිබෙනවා කියලා. හොඳයි, ඒ අතරේ අපි යනවා තවත් ඉහළ ගියපු දෙයක් බලන්න. මේක හැබැයි ඉහළ යන එක හොඳ දෙයක් නෙමෙයි. ඉතින් මොනවුනත් අපිට කියන්න වෙනවා. ලිට්‍රෝ ගෑස් මිල උස්සයි. දැන් ඊයේ මම මේ ගෑස් මිල ගැන වරේලා සචිකා මේ අපි කියන්නත් කලින් අපේ ප්‍රේක්ෂකයෝ ඉන්නවනේ මාත් එක්ක කතා කරපු කෙනෙක්ව 1000කින් විතර යනවා නේද? එහෙම තමයි ආරංචි තියෙන්නේ කියලා. මම කිව්වා ආරංචිය ගැන හිතන්න එපා. අපි හරියටම තොරතුරු කියන්නම් කියලා. ඔන්න ගියපු මිල ගණන් තියෙනවා 1000කින් ගිය නැහැ. ලිට්‍රෝ ගෑස් මිල උස්සයි කිලෝග්‍රෑම් 12.5 රුපියල් 145කින්, කිලෝග්‍රෑම් 5 රුපියල් 58කින්, කිලෝග්‍රෑම් 2.3 රුපියල් 26කින් තමයි මිල වැඩිවීම සිද්ධ වුණේ. ඒ අතරේ ලිට්‍රෝ සභාපතිවරයාගේ ප්‍රකාශයකුත් දිවෙන පත්තරේ උපුටා දක්වනවා මෙන්න මෙහෙම. රුපියල් 1045කින් මිල වැඩි කළ යුතු වුවත් පාරිභෝගිකයා අපහසුතාවයට පත් කළේ නැහැ කියලයි ලිට්‍රෝ සභාපතිවරයා ප්‍රකාශ කරන්නේ. ඒ අනුව ලිට්‍රෝ ගෑස් වල නැගපු මිල කියන්නේ මෙන්න මෙහෙමයි. කිලෝග්‍රෑම් 12.5 145කින්, ග්‍රෑම් 5 කිලෝග්‍රෑම් 5 58කින්, කිලෝග්‍රෑම් 2.3 රුපියල් 26කින් තමයි ලිට්‍රෝ ගෑස් මිල ඉහළ ගියේ. ඒත් එක්කම අපිට යන්න පුළුවන්කම තියෙනවා ද මෝර්නිං පත්‍රයේ මේ ගැන කොහොමද කියන්නේ කියලා බලන්න.
That's right. Literal offs hike LPG prices. The increases range from 26 rupees to 145. One of the two leading suppliers of liquefied petroleum gas LPG cylinders, Litrogas Lanka Limited, announced a price hike in domestic LPG cylinders yesterday. Now, speaking at a press conference, Litro Chair Mudita Piri stated that the price revisions would be effective from midnight yesterday. හොඳයි යාකාරයෙන් තොරතුරු වාර්තා වෙන අතරේ අපි ඒ දවසේ අපේ ප්‍රධාන ප්‍රතිවිකාශය තුලිනුත් මේට අදාළව තොරතුරු වාර්තා කළා ඒ මාධ්‍ය හමුව සම්බන්ධයෙන් තොරතුරු ගෑස් මිල අද ඊ දවසේ ප්‍රවෘත්තියේ තියෙන්නේ ඊ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉහළ නංවා තිබෙනවා යනුව මිල ගණන් ටික තියෙනවා ඒ වගේම මේ අතර ලාෆ් ගෑස් මිලද මේට සාපේක්ෂව ඉහළ නංවා තිබෙනවා කියලායි ඒ ප්‍රවෘත්තියෙන් අපි වාර්තා කරේ දැන් අපිට වැඩි විස්තර බලන්න පුළුවන් කමක් තියෙනවා ලෝක වෙළඳපොලේ ගෑස් මිල ඉහළ යාම හේතුවෙන් මෙරට ගෑස් මිල සංශෝධනයක අවශ්‍යතාව මතුව ඇති බව ලිට්‍රෝ ගෑස් සමාගම ප්‍රකාශ කර තිබුණා. ඒ අනුව අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 145කින් ඉහළ නංවා තිබෙනවා. එහි නව මිල රුපියල් 3127ක්. කිලෝග්‍රෑම් 5 ගෑස් සිලින්ඩරයක මිල ඉහළ නංවා ඇත්තේ රුපියල් 58කින්. ඒ අනුව එහි නව මිල රුපියල් 1256ක්. කිලෝග්‍රෑම් 2.3 ගෑස් සිලින්ඩරයක් රුපියල් 26කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල රුපියල් 587ක් වනවා. ඩොලර් 100කට අධික මුදලකින් ගිය මාසෙට වැඩිය මේ මාසේ වැඩි වෙලා තියෙනවා ලෝක වෙළඳපොලේ ගෑස් මිල. අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ සෞදි අරැම්කෝ කියන මිල දර්ශකය. පහුගිය මාසේ ඩොලර් 80කින් විතර වැඩි වුණා. ඒ වෙලාවේ මිල රුපියල් 400 ගානකින් වැඩි කරන්න යෙදුණාට අපි ආයතනයේ ශක්තිමත්ව තබාගත්ත හින්දා සහ තොග කළමනාකරණය තුල ලබාගත් වාසිය නිසා අපිට පුළුවන් වුණා ගිය පාර මිල සංශෝධනයක් නොකර ලිට්‍රෝ පාරිභෝගිකයන්ට මේ මිලම පවත්ව ගන්න. නමුත් මේ වෙලාවේ තවත් රුපියල් 600ක විතර මිල වැඩිවීමක් වෙලා තියෙන්නේ. ඒ අනුව ගිය මාසේ මේ මාසේ දෙකම එකතු කළොත් එහෙම 960ක 980ක විතර මිල වැඩිවීමක් සාමාන්‍යයෙන් යොදන්න ඕනේ. ගිය මාසේ මේ අවදානම දැකලා මේ මාසෙට අවශ්‍ය තොග ගිය මාසේ තොගත් එක්කම වැඩිපුර ඇනවුම් කළා. ඒ නිසා අද අපිට පුළුවන් වෙලා තියෙනවා ඒ ලැබපු ලාභය ආයතනෙත් කොටසක් දරාගෙන පාරිභෝගිකයන්ට ලබා දෙන්න මිල අඩු කිරීම පස්පතාවක් කළාට පස්සේ තමයි පළවෙනි වතාවට අපි මේ 145කින් මිල වැඩි කරන්නේ. මේ අතර ලාෆ් ගෑස් කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්ඩරයක් රුපියල් 145කින් ඉහළ නංවා ඇති අතර එහි නව මිල 3835ක්. කිලෝග්‍රෑම් 5 ගෑස් සිලින්ඩරයක් ඉහළ නංවා ඇත්තේ රුපියල් 59කින්. ඒ අනුව එහි නව මිල රුපියල් 1535ක් දක්වා ඉහළ නංවා තිබෙනවා. වැඩි වූ ගෑස් මිල සම්බන්ධයෙන් ජනතාව මෙලෙස අදහස් පළ කළා. මොකද කරන්නේ එහෙම තමයි ඉතින් හැම බඩුවක්ම ගණන්නේ ඉතින් ගෑස් විතරක් අඩු වෙලා තියෙන්නේ නේද? ගෑස් එක සාමාන්‍යයෙන් ති වැඩි තමයි. අර වෙනදට 510 1000 ගණන් වැඩි කරනවට වඩා පොඩි ගානකින් හරි වැඩි වුණොත් ඉතින් ඒකත් අපිට මේ එකක් නේ. හරි අමාරු තමයි ජීවිතේ මේ යනකොට. මොනවා කරන්නද දෙන්නේ? මොකුත් කියන්න දෙයක් නැහැ. ඉතින් වැඩක් නැහැ. වැඩි වෙනවා තමයි ඔක්කොම නේ. ඒකාරයෙන් තමයි තොරතුරු වාර්තා වුණේ. ඉතින් ජනතාව ලොකු කැපකිරීමක් කරනවා. ඒක නම් අපි මතක් කරන්න ඕනේ. ලංකාදීපය පැත්තට යනවා ඊළඟට වැස්සෙන් උන් හිටිතැන් අහිමි වූ පවුලක් කොටුවට කොටු වෙලා. ඡායාරූපයක් එකයි මේ තොරතුරු වාර්තා කරන්නේ. කොළඹට ඉකුත් දිනවල ඇදහැළුණු අධික වර්ෂාව හේතුවෙන් උන් හිටිතැන් අහිමි වූ පවුලක් තමන්ගේ බඩු බාහිර ආදිය පොදි බැඳගෙන කොළඹ කොටුව ප්‍රදේශයේ తాවකාලිකව ලැබුම්ගෙන මේ වාසය කරන ආකාරය තමයි දකින්න තියෙන්නේ. මිනිස්සු සමහර තැන්වල කොයිතරම් අසරණ වෙනවද කියලා අපිට මේ ඡායාරූපය වචන 1000ක දේවල් පෙන්වලා දෙනවා. වැස්සෙන් උන් හිටිතැන් අහිමි වූ පවුලක් කොටුවට කොටු වෙච්ච ප්‍රවෘත්ති තමයි ඒ ආකාරයට ඍෂිරු කොළඹ තන්ත්‍රිගේ ඡායාරූපයක් එක්ක ලංකාදීප පත්තරේ වාර්තා කරලා තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධයෙන්ුත් යම් කිසි කෙනෙක්ගේ අවධානය යොමු වේවා කියලා ප්‍රාර්ථනා කරගෙනම අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පත්තරේ පැත්තට මරලා. Let's take a look at more news this morning. Shipment of rail tracks brought to port after 4 years. The Daily News says Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardena said that investors have been allowed to purchase 200 electric buses for operation in the Western Province. ඒත් එක්කම මට දැන් පහුගිය දවස්වල අපිත් ඊයේත් වාර්තා කරා මම හිතන්නේ මේ අක්ෂිකාච හිඟයක් තිබෙනවා කියලා. හැබැයි මෙන්න අක්ෂිකාච හිඟයක් නැහැ කියලා තවත් පැත්තකින් අදහසක් පළ වෙනවා. අපි යන්නේ අරුණ පත්‍රයේ අනුසිරස්තලයක් පැත්තට. ඔනිමේෂ අක්ෂිකාච හිඟයක් නැහැ කියලා සෞඛ්‍ය අමාත්‍යාංශයේ ප්‍රකාශයක් තමයි උපුටා දක්වන්නේ. නොවැම්බර් මාසයේ දක්වා අවශ්‍ය අක්ෂිකාච වෛද්‍ය සැපයුම් අංශය මගින් රෝහල් වෙත බෙදා හැර ඇති බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෛද්‍ය සැපයුම් අංශයේ අධ්‍යක්ෂ වෛද්‍ය කපිල වික්‍රමනායක මහතා ප්‍රකාශ කරනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඊයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ඔහු කියා සිටියේ සියලු අක්ෂි සැත්කම් නිසි පරිදි සිදු කරන බව. ඒ වගේම සඳහන් කරනවා මෙම මාධ්‍ය හමුවකට එක් වූ රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ සාමාන්‍ය අධිකාරී දිනෝෂ දසනායක මහතාද ඒ බව ප්‍රකාශ කළා කියලා තමයි සඳහන් කරන්නේ. හොඳයි ඊළඟට සචික
අපිට යන්න පුළුවන් අද පත්තරේ පැත්තට. අද පත්තරේ පැත්තෙන් කියනවා මේ කනිජ වැලි සම්බන්ධයෙන් තවත් තොරතුරක්. කනිජ වැලි අපනයනය කිරීම යම් කිසි කාලයක නැවතලා තිබ්බා. මෙහි අලුත්ම තත්ත්වය කොහොමද කියලා අපි බලමු. ඔව් ඒ සම්බන්ධව වාර්තා කරනවා අද පුවත්පතේ කනිජ වැලි අපනයනයේ ආරම්භය ටොන් 30000ක සර්කෝන් වැලි තොගයක් චීනයට කියලා සඳහන් කරනවා. චමෝද්‍යා නේත්‍රාංජලි තමයි තොරතුරු ලියන්නේ. යුද ගැටුම් හේතුවෙන් දශක 3ක් නැවතී තිබුණු කනිජ වැලි ඍජු අපනයන කටයුතු යලි ආරම්භ කරමින් ශ්‍රී ලංකා වරාය අධිකාරියට අයත් ත්‍රිකුණාමලය වරායෙන් ටොන් 30000ක සර්කෝන් නැමැති පළමු කනිජ වැලි තොගය රැගත් නෞකාව පෙරේදා රාත්‍රියේ දිනේදී චීනයේ බලා පිටත් වෙලා තිබෙනවා කියලා තමයි වාර්තා කරන්නේ. හොඳයි, ඒ ආකාරයෙන් කනිජ වැලි සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන අතරේ කනගාටුදායක ප්‍රවෘත්තියක් වාර්තා කරන්න සිද්ධ වෙනවා. උදෑසනින් වුණත් උණ සෑදී යාපනයේ රෝහලට ගිය දැරියගේ අතක් කපලා උතුරු පළාත් විශේෂ වාර්තාකරු රසුල දිල්හාර ගමගේ තමයි මේ වාර්තාව අරගෙන එන්නේ. බලමු ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර කොයි ආකාරයෙන්ද කියන්නේ කියලා. උණ රෝගයේ හේතුවෙන් යාපනයේ ශික්ෂණ රෝහලට ඇතුළත් කළ 8 හැවිරිදි දැරියකගේ අතක් එහි වෛද්‍යවරුන් විසින් ශල්‍ය කර්මයක් මගින් කපා ඉවත් කිරීමේ සිද්ධියක් ඊ දවසේදී වාර්තා වුණා. මේ දැරියට දින 4ක පමණ කාලයක් උණ රෝගය තිබී ඇති අතර පෞද්ගලික වෛද්‍යවරයෙකුගෙන් රෝගයට ප්‍රතිකාර ලබාගත් නමුත් සුව නොවීම නිසා යාපනයේ ශික්ෂණ රෝහලට පෙරේදා රාත්‍රියේ ඒ දැරියව අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම දැරිය රෝහලට ඇතුළත් කර ගැනීමෙන් පසුව වාට්ටුව බහර හෙදිය දැරියගේ අතට කැනියුලාවක් සවි කිරීමෙන් පසුව ක්‍රමයෙන් ඇගේ අත අකර්මණ්‍ය වෙන්න පටන් අරන් තිබෙනවා කියලායි කියන්නේ. වහාම මේ සම්බන්ධයෙන් වෛද්‍යවරුන්ට තොරතුරු දැනුම් දීමෙන් පසුව දැරියගේ ජීවිතය බේරා ගැනීමට නම් වහාම ඇගේ අත ඉවත් කළ යුතු බවට විශේෂඥ වෛද්‍යවරු තීරණය කරලා තියෙනවා. ඒ අනුව දැරියව ශල්‍යාගාරය වෙත රැගෙන ගොස් අත ඉවත් කර ඇගේ ජීවිතය බේරා කර තිබෙනවා කියලායි. ඇත්තටම ඇගේ ජීවිතය බේරා ගත්තාද කියන කාරණාව අපිට අහන්න සිද්ධ වෙනවා. කොහොම වුණත් උණ රෝගයට ප්‍රතිකාර ලබා ගැනීමට ගොස් මෙසේ අතක් අහිමි වී ඇත්තේ යාපනයේ මල්ලාකම් ප්‍රදේශයේ පදිංචි යාපනයේ හින්දු විද්‍යාලයේ 3 වන ශ්‍රේණියේ ඉගෙනුම ලබන බොහොම හුරතල් පුංචි දියණියකගේ. ඉතින් කනගාටුදායක සිද්ධියක් කොහොම වුණත් අපිට වාර්තා කරන්න සිද්ධ වෙනවා. මේ සුලමුල සොයා බැලීම සහ ආයමත් මේ වගේ දෙයක් අපේ රටේ පුංචි දරුවන්ට නෙමෙයි ලොකු අයට වුණත් නොවන තැනට කටයුතු කාරණා සිද්ධ කිරීම හැම කෙනෙක්ගේම වගකීමක්. අදාළ අංශවල වගකීමක්. අපි යනවා ඩේලි නිවුස් පුවත්පත පැත්තට. That's right, Nimesh. Again, not the type of news we want to mention in the morning. Girl admitted with fever, hand amputated. The hand of a young girl who was admitted to the Jaffna Teaching Hospital due to fever was amputated by the doctors yesterday. The girl was suffering from fever for about 4 days and was treated by a private doctor, but as she was not better, the girl was brought to the Jaffna Teaching Hospital on Sunday night. After the girl was admitted to the hospital, the nurse in charge of the ward fixed a cannula in the girl's hand and gradually her hand started to become numb and disabled. After immediately informing the doctors about this, a specialist decided that in order to save the girl's life, her arm should be removed immediately. Accordingly, the girl was taken to the operating theatre and her hand was amputated. Now, Nimesha, the girl is 8 years old, in grade 3. Well, they also mentioned that more information will be, more reports will be brought, and we as a responsible media organization will also be bringing the latest updates in terms of this, because they don't know if it's a problem with the cannula or if it's an allergy. So දෙකට වාර්තා කරන සිද්ධ වෙනවා. මරේලා දැන් කොහොම වුණත් හැම දෙයකම පීඩාවටපත් වෙන්නේ පුංචි මිනිස්සු. ඒ නිසා මෙතන තියෙන අඩුපාඩුව හොයාගෙන වහ කඩිනමින් යම්කිසි ආකාරයක විසඳුමක් ලැබිය යුතුමයි. එහෙම නැත්නම් තවත් අහිංසක දරුවන්ට ලොකු අයට මේ දේ සිද්ධ වෙන්න පුළුවන්. අපි ඒක අමතක කරලා දැන් යමු අද පත්තරේ පැත්තට. මුහුදු සුලන් සම්බන්ධයෙන් අද පත්තරේ කොහොමද යක්ද කියන්නේ සශිකා? නිමේෂ මුහුදු සුලන් දැඩි වේ කියලා තමයි අනසිරස්තලයකින් වාර්තා කරන්නේ. රත්නපුල, කෑගල්ල, මහනුවර, කළුතර සහ ගාල්ල දිස්ත්‍රික්කවල නායාමේ අවධානමක් කියලා සඳහන් කරනවා. රත්නපුර, කෑගල්ල, මහනුවර, කළුතර, ගාල්ල දිස්ත්‍රික්කවලට ඇති වී තිබෙන වැසි තත්ත්වය නිසා එම දිස්ත්‍රික්කවල කඳු ආශ්‍රිත ප්‍රදේශ නායාම වලට ලක්විය හැකි බව ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානය සඳහන් කරනවා. මේ නිසා ඒ පිළිබඳ අවධානය යොමු කර කටයුතු කරන ලෙසත් නායාම ලක්ෂණ ඇති වියහොත් ආරක්ෂිත ස්ථානවලට ගමන් කරන ලෙසද ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන කාරණේ තමයි වාර්තා කරන්නේ. ඔව්, ඒ නිසා හරි උපදෙස් හරි විදියට පිළිපදින්න. සමහර කට්ටිය වැඩි දැනුමක් Tamanට දෙනවා කියලා හිතාගෙන ගියාට පස්සේ අතරමං වෙන්න පුළුවන්. ඒ නිසා තමන්ගේ ආරක්ෂාව සලසා ගන්න අනිවාර්යයෙන්ම කල්පනාකාරී වෙන්න. අපි යනවා ඩේලි නිවුස් පත්‍රයේ පැත්තට මිලකට. Expeditious recovery of stolen assets with UN support.
Recovery of illegal funds deposited abroad through fraudulent acquisition of assets will be initiated immediately. This will be enforced with the new anti-corruption law coming into force on the 15th of September, but the ability to deal with such people will be possibly by the new Bribery and Corruption Investigation Commission that will be empowered for it, said Minister of Justice, Prison Affairs and Constitutional Reforms President's Counsel Dr. Vijayadasa Rajapaksa yesterday. හොඳයි ඒ ආකාරයෙන් තොරතුරු වාර්තා කරන අතරේ මරේලා මේ ඉන්දියාවේ ව්‍යාපාරිකයෙක් ඉඩමක් කරන්. ඒක ඉතින් ප්‍රවෘත්තියක් නෙමෙයි. හැබැයි අරන් තියන්නේ කොහෙන්ද දන්නවද? හඳෙන් අරන් තියන්නේ. ලංකාදීප පත්‍රයේ වාර්තා කරන මෙන්න මෙහෙම ඉන්දිය ව්‍යාපාරික හඳෙන් ඉඩමක් මිලට ගනී. විමුක්තිය සුද්‍රිකෝගේ වාර්තාවක් චන්ද්‍රයාන් යාමත් එක්ක මොකද වෙලා තියෙන්නේ කියලා බලමු. ඉන්දියාව පසුගිය 23 වෙනිදා චන්ද්‍රයාන් 3 මෙහෙයුම සාර්ථක කර ගැනීමත් සමග ජම්බු නගරයේ ව්‍යාපාරිකයෙකු සහ අධ්‍යාපනඥයෙකු වන 49 හැවිරිදි රුපේෂ් මෑසන් සඳෙන් ඉඩම් කැබැල්ලකුත් මිලදීගෙන ඇති බව හින්දුස්තාන් ටයිම්ස් පුවත්පත වාර්තා කර තිබෙනවා. අපි දන්නවා මරිලා අර සුනාමියට මුහුද ආපස්සට ගියපු වෙලාවේ කට්ටිය ඉඩම් වෙන් කරගත්තා. හැබැයි ආපස්සට මුහුද ආවා. මුහුදේ ඉඩම මුහුද අයිති කරගත්තා. ඒ නිසා බලාගෙන අවධානයෙන් වැඩ කරන්න ඉන්දිය ව්‍යාපාරික හඳෙන් ඉඩමක් මිලට ගනී කියලා අපි වාර්තා කරනවා. අපේ අයටත් ටික ටික මේ ආසාව ඉස්සරහට එන්න පුළුවන්. ඒත් එක්කම මේ ජාතික ශිල්ප සභාව පැත්තෙන් වාර්තා වෙන දෙයක් තිබෙනවා. ඒ වගේම රජයේ වැටුප් ආධාර ලබන කට්ටියට වැදගත් වෙන ප්‍රවෘත්තියකුත් තියෙනවා. ඒ හැමදේම අපි කියනවා. හැබැයි ඊට කලින් අපි ලෑස්ති වෙන්නේ. හිට විරාමයක් ලබා ගන්න. නෙස්ලේ නෙස්ටමෝල්ට් ඕෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. ඩබල් ඩබල් දුවක් ඩබල් තමයි ඉතින්. ඩබල් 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 NLP තෑගි ඩබල් ලයිෆ් එක පොකට එකයි ඩබල් කරා. NLP තෑගි දැන් ඩබල්. NLP ඩබල් ලයිෆ් එකයි ඩබල්. අම්මේ මේ මම සුපර් හීරෝ කෙනෙක්. මම සුපර් ස්ට්‍රෝං. දතුත් ස්ට්‍රෝං. දත් කැක්කුමද? රිදෙනවද? දත් කොහර වගේ මොන ටූත්පේස්ට් එකද පාවිච්චි කරන්නේ? හැම ටූත්පේස්ට් එකකින්ම දත් කොහර වළක්වනව නේද? හැම එකකින්ම එක විදියට වෙන්නේ නැහැ. දන්ත වෛද්‍යවරුන් නිර්දේශ කරන නව සිග්නල් ස්ට්‍රෝං ටීත්. එය දත්වල ඇති කුඩා සිදුරු පිළිසකර කර දත් කොහර වලින් උපරිම ආරක්ෂාවක් ලබා දෙයි. සුපර් ස්ට්‍රෝං ටීත් දත් කොහර වලින් උපරිම ආරක්ෂාවක්. හරි නෝටිලු. නෑනේ 40දී මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක්. ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්. ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයටත් තෑග්ගා. මෙගා පවර්. ඩබල් මගේ අඳු. ඩබල් ඩබල්. ඩබල් ඩබල්. ඩබල් NLP තෑගි ඩබල්. ලයිෆ් එක පොකට එකයි ඩබල් කරා. NLP තෑගි දැන් ඩබල්. NLP ඩබල්. තෑගි ඩබල්. මගේ වැඩත් ඩබල්. Police procedures, local laws, and many other things. සතුට විනෝදය සපිරි. පොලිස් පුහුණු ආයතනයක්. I need a volunteer. ප්‍රහසනාත්මක හොලිවුඩ් සිනමා පටය. Police Academy. Where did you get this gun? Mom gave it to me. Mister, I am warning you, Hightower! They're lean. සෙනසුරාදා රාත්‍රී 10:30ට. Now that they're ready for the real world, crime is no longer the #1 problem. No problem, ma'am. Police Academy.
අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගින් අපි තවත් තොරතුරු හොයාගෙන යමු. සශිකා මේ ජාතික ශිල්ප සභාව පැත්තෙන් අපිට ආරංචි අපි දැන් නම කියපු ගමන් පොඩ්ඩක් විතර ගැස්සෙන දෙයක් කංසා වලින් කොහොමද මේ සල්ලි හොයන්න යන්නේ? ඒ ගැන කියනවා අරුණ පුවත්පතේ මේ විදිහට ජාතික ශිල්ප සභාව කංසා තන්තු වලින් සල්ලි උල්පත් මවන්නේයි නිර්මාණී තිලකසිරි තමයි තොරතුරු ලියන්නේ. මෙරට නීතිමය වශයෙන් තහනමට ලක්ව ඇති කංසා ශාකයේ තන්තු යොදා ගැනීමෙන් අත්කම් නිර්මාණ සහ භාණ්ඩ නිෂ්පාදනය සිදු කර විශාල ආදායමක් ලබාගත හැකි බවත් වැටලීම් වලදී ගිනි තබා විනාශ කරනු ලබන කංසා ශාක තන්තු ලබා ගැනීම සඳහා නිර්මාණ ශිල්පීන්ට ලබා දීම සඳහා මේ වන විට ඉල්ලීමක් සිදු කර ඇති බවත් ජාතික ශිල්ප සභාවේ සභාපති සම්පත් ඇරහැපොළ මහතා ප්‍රකාශ කරනවා. මේ නිමිෂ වාර්තා කරන කංසාකේදී යොදා කළ හැකි නිර්මාණ කිහිපයක් ඡායාරූප සිරප්පු ඇතුළු බොහෝ නිර්මාණ තිබෙනවා. ජාතික ශිල්ප සභාව පැත්තෙන් තමයි මේ ආරංචිය එන්නේ. ඕනම දෙයක් හොඳ පැත්තට තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒ අතරේ මේ කට්ටියක් කරපු වැඩක් කඩල මුවාවෙන් ගෙන් වූ කෝටි 3ක උඳු රේගු දැලේ. කඩල කියලා තමයි මේවා ගෙන්නලා තියෙන්නේ. කෝටි 3ක උඳු රේගු දැලට ඔන්න අහුවෙලා තියෙනවා. චමින්ද සිල්වා ඡායාරූපයක් සමගින් වාර්තා කරන තුෂාර අතපත්තුත් එක්ක කඩල ගෙන්වන මුවාවෙන් ගෙන් වූ ආනයන අපනයන පාලක විසින් ආනයනය කිරීම තහනම් කර තිබූ රුපියල් ලක්ෂ 310ක් පමණ වටිනා උඳු තොගයක් රේගු මගින් ඊ අත්අඩංගුවට ගත්තා. කොළඹ 10 පිහිටි පෞද්ගලික සමාගමක් විසින් ඉන්දියාවේ සිට ආනයනය කළ අඩි 20ක් දිග බහාලුමක තිබී මේ උඳු තොගය අරගෙන ඇවිල්ලා තිබෙනවා. ඔන්න අපේ නීති කඩල මුවාවෙන් ගෙන් වූ උඳු ගැන තමයි රේගු පැත්තෙන් ආරංචි වෙන්නේ. දිවෙන පත්තරේ අනුසිරස්තලයක් විදිහට අපිට මෙලකට යන්න පුළුවන්. ජනාධිපතිවරයා ජපානය අගය කරපු ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. The Morning පත්තරේ පැත්තටයි අපි යන්නේ මෙලකට. That's right. The Morning Business page this day reports Sri Lanka President praises Japan's role in tackling debt. Sri Lanka's President Ranil Wickremesinghe says he appreciates Japan's leadership in international efforts to restructure his country's external debt. Sri Lanka fell into default in April last year after fiscal policy decisions triggered a rapid depreciation of its currency and high inflation. Now, Japan regards Sri Lanka as an important partner in its effort to realize a free and open Indo-Pacific. මරේලා ඒ ජපානය විතරක් ඔන්න ඉන්දියාව කියනවා අපිත් ඉන්නවා කියලා. දෙවෙනි පත්‍රය කියනවා මෙන්න මෙහෙම ශ්‍රී ලංකාවේ දුෂ්කර කාලවලදී ඉන්දියාව සංවේදී වුණා. අගමැති මෝදිගේ ප්‍රකාශයක් චතුර පමුණුවයි අරගෙන එන්නේ. ශ්‍රී ලංකාව මුහුණ දුන් දුෂ්කර කාලවලදී ඉන්දියාව එරට අවශ්‍යතා සම්බන්ධයෙන් දැඩි ලෙස සංවේදී වූ බව ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහත්මයා ප්‍රකාශ කරනවා. අපගේ වටිනා අසල්වැසියා වන ශ්‍රී ලංකාවේ ඔවුන්ගේ දුෂ්කර කාලවලදී අපි ඔවුන්ගේ අවශ්‍යතා කෙරෙහිත් ඉතා සංවේදී වී සිටිනවා කියලත් ඉන්දිය ප්‍රවෘත්ති ඒජන්සිය වෙත පැවැත්වුණු මේ සම්මුඛ සාකච්ඡාවක තමයි ඔහු ප්‍රකාශ කරලා තිබෙන්නේ. ණය අර්බුදයෙන් පෙළෙන අඩු ආදායම්ලාභී රටවලට උපකාර කිරීම සඳහා එළඹෙන G20 සමුළුවේදී එකඟතාවක් ගොඩනැගීමට ඉන්දියාව බලාපොරොත්තු වෙනවා කියලත් ඔන්න නරේන්ද්‍ර මෝදි මහත්මයා ප්‍රකාශ කරා කියලායි දිවෙන පත්‍රයේ අනුසිරස්තලයක් එක කියන්නේ ජපානය ගැන කිව්වා වගේම ඉන්දියාවත් කියනවා ශ්‍රී ලංකාවේ දුෂ්කර කාලවලදී ඔන්න ඉන්දියාව අපි ගැන සංවේදී වුණා කියලා හිත මිත්‍රයෙක් විදිහට. අපි යනවා අරුණ පත්‍රයේ පැත්තට පළාත් සභා ප්‍රතිපාදන ගැන මොකද කියන්නේ? පළාත් සභා ප්‍රතිපාදන තවදුරටත් වැඩි කළ යුතුයි. මුදල් කොමිෂන් සභාවේ ලේකම්ගේ ප්‍රකාශය කියලා තමයි සඳහන් කරන්නේ. පළාත් සභාවලට වෙන් කෙරෙන ප්‍රතිපාදන තවදුරටත් වැඩි කිරීමෙන් ග්‍රාමීය ජනතාවට සාධාරණයක් ඉටුවන බව මුදල් කොමිෂන් සභාවේ ලේකම් තෙන්නකෝන් මහතා ප්‍රකාශ කරනවා. පළාත් සභාවලට වෙන් කෙරෙන මුදල් වලින් 99%ක් පමණම වැය කෙරෙන්නේ ග්‍රාමීය ප්‍රදේශවල මහජන සේවාවන් පවත්වා ගැනීම වෙනුවෙන් කියලා තමයි ලේකම්වරයා වැඩිදුරටත් ප්‍රකාශ කරන්නේ. හොඳයි අපි ඊළඟට යනවා පොලිසිය පැත්තට. පොලිසිය පැත්තෙන් මොන වගේ දෙයක්ද වාර්තා වෙන්නේ? ස්ථාන මාරුව අවලංගු කරන්නයි ඉල්ලූ අජිත් රෝහණගේ පෙත්සම ඉවතට නෙල්කා මැදගෙදරයි වාර්තාව අරගෙන එන්නේ. මෙන්න මෙහෙමයි කියන්නේ නැගෙනහිර පළාතට තමා ස්ථාන මාරු කිරීමට ගත් තීරණය අවලංගු කරන ලෙස ඉල්ලා දකුණු පළාත බාහිර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා ලෙස කටයුතු කළ අජිත් රෝහණ මහතා ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සම විභාගයට නොගෙනම නිෂ්ප්‍රභ කිරීමට ශිෂ්ටාධිකරණය ඊයේ දවසේදී තීරණයක් ගත්තා. එම පෙත්සමට එරෙහිව නීතිපතිවරයා ඇතුළු වගඋත්තරකරුවන් වෙනුවෙන් ඉදිරිපත් කළ මූලික විරෝධතා පිළිගනිමින් මේ පෙත්සම ඉවත දැම්මා කියලායි තුරුතුරු වාර්තා කරන්නේ. ස්ථාන මාරුව අවලංගු කරන්නයි අජිත් රෝහණගේ පෙත්සම ඉවතට කියන කාරණාව වාර්තා කරනවා. ඒත් එක්කම අපිට යන්න පුළුවන් ඊයේ දවසේ අපි ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය ඔස්සේ වාර්තා කළ තොරතුරු අතරට මෙන්න මෙහෙම දෙයක් අපි වාර්තා කළා. සංවර්ධිත ශ්‍රී ලංකාවක් ගොඩනැගීමට ජනතාවගේ චින්තනයද ප්‍රතිහුගත කිරීමක් සිදු විය යුතු බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපතිවරයා ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහත්මයා ප්‍රකාශ කරනවා. ව්‍යවහාරික පොලිස් අධ්‍යයන උපාධි පාඨමාලාවේ සමාරම්භයට එක්වමින් තමයි ඔහු මේ ගැන අදහස් පළ කරේ. ඇත්තටම චින්තනයේ යම්කිසි වෙනසක් අපේ රටේ ජනතාවට අවශ්‍යයි කියලා
අපිටත් පේන්න තියෙනවා. අපි යමු ඊ දවසේ ප්‍රධාන ප්‍රතිවිකාශන අපි වාර්තා කළ ප්‍රවෘත්ති බලන්න. පොලිස් නිලධාරීන්ගේ වෘත්තීය දැනුම හා කුසලතා වර්ධනය කිරීමේ අරමුණින් වසර 3ක පාඨමාලාවක් ලෙස ව්‍යවහාරික පොලිස් අධ්‍යයන උපාධි පාඨමාලාව ක්‍රියාත්මකයි. මහජන ආරක්ෂක අමාත්‍ය ටිරාන් අලස් මහතා ඇතුළු පිරිස් මෙහි සමාරම්භක අවස්ථාවට එක් වුණා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය පාඨමාලාව මෙහෙයවන අතර පළමු කණ්ඩායම සඳහා පොලිස් නිලධාරීන් 150 දෙනෙකු සුදුසුකම් ලබා සිටිනවා. පොලිසියට අධ්‍යාපනය උපාධි ලබා දෙන එක විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමත් විශ්වවිද්‍යාලවත් සුළු කොට තකන්නේ මේක අපිට පටන් ගන්න තිබුණේ මීට දශක ගානකට කලින්. කුමක් හෝ හේතුවකට මේක පසු වුණත් අද මේක පටන් ගන්න පුළුවන් වෙච්ච එක ජාතියේම භාග්‍ය. අධ්‍යාපනය කවදාවත් ජාතික විශ්වවිද්‍යාල විකුණන්නේ නැහැ. ඒ නිසා පොලිසියට ලබා දෙන උපාධිය ගුණාත්මක භාවයෙන් ඉහළ ලෝකේ ඕනම තැනක පිළිගන්න උපාධියක් බවට පත් වෙනවා. අපි රටක් වශයෙන් කතා කරන්නේ හැම තැනකදීම කාගේ හරි වරදක් කාගේ හරි කතා කළ යුතු නැති දෙයක් තමයි අපි අද ප්‍රසිද්ධ වේදිකාවේ සමාජ මාධ්‍ය ඔස්සේ අපි කතා කරන්නේ. ඉතින් මම හිතනවා රටක් වශයෙන් අපිට වෙනම හිතන්ට වෙන මේ රටටම ප්‍රතිව්‍යුහගතකරණයක් කරන්න වෙනවා මිනිස්සුන්ගේ චින්තනය සම්බන්ධයෙන්. ඉතින් අපිට වෙනවා මේවා එකින් එක හදාගෙන යන්න අපේ රට සංවර්ධිත ශ්‍රී ලංකාවකට ගෙනෙන්න. එක කැටගරි එකක් නෙමෙයි මිනිස්සු කියන කැටගරි එක ඇතුලේ හැමෝගෙම චින්තනයේ වෙනස් වීමක් වෙන්න ඕනේ කියලායි ඔහු ප්‍රකාශ කරන්නේ. අපි යනවා මේ සංචාරකයෝ අපි දෙවියෝ වගේ අපි සලකන ඕන කට්ටියක් මේ දවස්වල ඩෙලි මිරර් කොහොමද වාර්තා කරන්නේ අතුල් පිටුවකින් මරලා. Yes, to start off, we appreciate all the tourists who are visiting the country and for improving our economy. Moving on to news in relation to this, August records second highest monthly tourist arrivals so far this year. Sri Lanka welcomed 138,404 international tourists in August, which helped the country to surpass the 900,000 arrival mark for the January to August 2023 period. Now, August recorded the second highest monthly tourist arrivals so far this year, behind 143,039 arrivals in July. Now, the Kandy Asala Perahara held in August would have been the major attraction for more tourists to visit Sri Lanka in this month. සතුරුදායක ප්‍රවෘත්තියක් ධනාත්මක ප්‍රවෘත්තියක් රටේ ඉදිරි ගමනට ඒ අය එන එක තමයි වැදගත්. ඒ වගේම ඒ එන මිනිස්සුන්ට දෙවියන්ට වගේ සලකන එකත් අපි හැමෝගෙම වගකීමක්. කියන්නේ වඳින්න කියන එක නෙමෙයි මේ කියන්නේ. මනුස්සකමින් මේ මිනිස්සුන්ට අපි ආදරයෙන් සලකන්න ඕනේ. අපි යනවා ඊළඟට මේ තවත් ප්‍රවෘත්තියක් බලන්න විධිමත් පරීක්ෂණයක් කරන්න යනවා කාටද කියලා බලමු. ඔව්. රජයේ වැටුපාදාර ලබන පෞද්ගලික පාසල් ගුරුවරුන් ගැන විධිමත් පරීක්ෂණයක්. නිලන්ත මදුරාවල තමයි තොරතුරු ලියන්නේ. රජයේ වැටුපාදාර ලබන පෞද්ගලික පාසල්වල ගුරුවරුන්ගේ කාර්ය නියමයන් සහ සුදුසුකම් සම්බන්ධයෙන් විධිමත් පරීක්ෂණයක් කිරීමට බස්නාහිර පළාත් අධ්‍යාපන බලධාරීන් තීරණය කර තිබෙනවා. එම පාසල්වලට අදාළව වරින් වර පැමිණි ලැබීම මීට හේතුව කියලා තමයි සඳහන් කරන්නේ. පෞද්ගලික පාසල්වල බොහෝ ගුරුවරුන්ට නියමිත කාලච්ඡේද ප්‍රමාණයක් නොතිබෙන නමුත් ඔවුන්ගේ සේවය ස්ථිර කර ගැනීමට පාසල් ප්‍රධානීන් උත්සාහ කරන බවත් එවැනි ගුරුවරුන් සේවය ස්ථිර කර තිබෙන අවස්ථා පවතින බවත් පළාත් ආරංචි මාර්ග සඳහන් කරනවා කියන කාරණේ තමයි නිමේෂය සම්බන්ධව වාර්තා කරන්නේ. හොඳයි ඊළඟට අපි යන්නේ මහියංගනය පැත්තට. මවබිම වාර්තා කරනවා මෙන්න මෙහෙම දෙයක්. මහියංගනයෙන් කුවේට් ගිය කත 68 ලක්ෂයක වන්දියක් එක්ක ආපසු එයි. TKG කපිලයි මේ වාර්තාව අරගෙන අපි බලමු. අතුල් පිටුව පැත්තට ගිහිල්ලා කුවේට්හි ගෘහ සේවිකාවක් වශයෙන් සේවයට ගොස් එහිදී දරුණු ලෙස අතවරයන්ට සහ හිංසාවන්ට ලක් වූ ශ්‍රී ලාංකික කාන්තාවකගේ අයිතිවාසිකම් වෙනුවෙන් ඉදිරිපත් වූ එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලය ඇයට රුපියල් 68 ලක්ෂයක වන්දි ලබා දී ඊයේ මෙරට වෙත එවා තිබෙනවා කියලායි කියන්නේ. 2022 අවුරුද්දේ 10 වෙනි මාසයේ 22 වෙනිදා කුවේට් රාජ්‍යයේ සබා අල් සලාම් නගරයේ ගෘහ සේවය සඳහා ගොස් තිබුණා. ඇය එරට රාජ්‍ය සේවයේ නිරත සේවිකාවක් මේ සේවකයා සිටින නිවසකට තමයි ඇය ගිහිලා තිබෙන්නේ. 32 වෙනි කාන්තාවක් ඇය මහියංගන ප්‍රදේශයේ පදිංචි කාරණයක්. ඉතින් එහිදී විවිධාකාරයේ අතවරයන්ට සහ හිංසාවන්ට ලක් වෙන්න ඇයට සිද්ධ වෙලා තිබෙනවා. ගෘහ සේවයට යන ඇතම් අයට මේ වගේ දේවල් සිද්ධ වෙන ආකාරය අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඉතාමත් ඉක්මනින් ක්‍රියාත්මක වීම අපි අගය කරන්න ඕනේ. තවත් කාන්තාවන් ඉන්නවනම් ඔවුන් සම්බන්ධයෙන් අවධානය යොමු විය යුතුයි. අපි යනවා ඊළඟට තවත් තොරතුරක් බලන්න. සිලොන් ටුඩේ පත්තරේ පැත්තට මේ අපි වගේ මාධ්‍යවේදියෙක්ගේ නැති වෙච්ච දෙයක්. මාධ්‍යවේදියෙක් කියලා කියන්නේ සමාජය වෙනුවෙන් Tamanගේ ජීවිතේන කොටසක්ම කැප කරන කෙනෙක්. ඉතින් ඔහු සතු
සියලුම සම්පත්තික වගේ දෙයක් නැති වුණොත් එහෙම ලොකු පාඩුවක් සිද්ධ වෙනවා. රටටත් පාඩුවක් සිද්ධ වෙනවා. මරේලා අපි ගැන තොරතුරු කියමු. That's right, Nimesh. Now, in addition to doing news in the morning, we also have a responsibility. And as fellow journalists, we are doing our part it's more like an announcement as well, Nimesh. But the Ceylon today has also placed an article for record. Journalist's backpack with laptop has been stolen. A journalist from the Maubima website had his backpack stolen on the 3rd of September at about 3:35 p.m. while travelling by train from Gore to Colombo. Now, the theft is believed to have occurred in Moratuwa, and a formal complaint has been filed with the Moratuwa Police Crime Division. Now, inside the stolen backpack, there was an Apple laptop along with its charger, a USB hub, a router, a smartphone, a hard disk, a charger for the smartphone, 2 cables designed for an Apple laptop and a phone as well, and personal documents. Now, if anyone possesses information related to this incident, the journalist requests that they contact the following numbers: 077 5804 670, or you can also contact 077 71 6902 or 011 7566 566. ඔව්. ඒ කියන්නේ මේ ඕන දෙයක් හොරගම් කරන්න. හැබැයි මිනිස්සුන්ගේ ජීවිතේ හොරගම් කරන්න එපා. ජීවිතේ තරම් පරිස්සම් කරන සමහර දේවල් තියෙනවා. ඒ නිසා මේ මිනිස්සුන්ගේ එතනින්දන් මුලින්දම ආයමත් ජීවිතේ පටන් ගන්න සිද්ධ වෙනවා. මේ මව්බිම වෙබ් මාධ්‍යවේදියෙකුගේ තමයි මේ ආකාරයට ගමන් මල්ල සොරාගෙන තිබෙන්නේ. ගාල සිට කොළඹ බලා පෙරේදා සවස් 3:35ට ගාල දුම්රිය ස්ථානයෙන් පිටත් වූ දුම්රිය තුලදී මව්බිම වෙබ් අඩවියේ මාධ්‍යවේදියෙකුට අයත් ගමන් මල්ලක් සොරකම් කර තිබෙනවා. මොරටුව ප්‍රදේශයේදී එම සොරකම කරනු ලැබ ඇති බව තමයි සැක කරන්නේ. මේ අතරේ ඒ සම්බන්ධයෙන් මොරටුව පොලිස් ස්ථානයේ අපරාධංශයේ පැමිණිල්ලකුත් ගොනු කර තිබෙනවා. ඉතින් එම ගමන් මල්ලේ මරිලා කියපු විදිහටම Apple වර්ගයේ ලැප්ටොප් පරිගණකයක්, චාර්ජරය, එතකොට USB හබ් එකක්, රවුටරයක්, ස්මාර්ට් දුරකථනයක්, මේ ඒත් එක්ක මේ හાર્ඩ් ඩිස්ක් එකක් තිබිලා තියෙනවා. මේකේ බොහෝ දේවල් මාධ්‍යවේදියෙකු සතු දැනුම සහ තොරතුරු බොහෝමයක් ගබඩා කර තිබෙන දෙයක්. ඉතින් ඒ නිසා එහෙම කෙනෙක් ගත්ත කෙනෙක් ඉන්නවා නම් අඩුතරමේ දෙන්න. එහෙම නැත්නම් මේ ගැන තොරතුරක් දන්නව නම් අනිවාර්යයෙන්ම දැනුම් දෙන්න. 077 5යි 80යි 46යි 70 077 5යි 80යි 46යි 70 කියන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. මේ ගැන තොරතුරක් දන්නවා නම්. හොඳයි, කඳ විදින කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. අමුත්තෙක් මෙයා ගැන තොරතුරු අපි අරන් එන්නම්. හැබැයි ඊට කලින් අපි ලෑස්ති වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. නිර්දේශ කර ඇති හඳුන්වා දෙන නව සිග්නල් ස්ට්‍රෝං ටීත්. ශක්තිමත් එනමලයක් දත් කුහරවලින් උපරිම ආරක්ෂාවක්. ඉස්සරහට පොලිටික්ස් කරන්න හිතන් ඉන්න නිසා දිනතිරත් මේ එක්ස්පීරියන්ස් එක ගොඩක් වැදගත්. ඔව් මට කොහොමත් ඕනේ මේ වෙලාවේ මිනිසුත් එක්ක ඩිස්කෂන් එකකට යන්න. තමසේ ඊයේ කරපු තිරිසන් වැඩේ නිසා මගේ අම්මයි තාත්තා දෙන්නම ඊයේ හොස්පිටල් ඇඩ්මිට් කරා. අයි මොකද වෙලා තියෙන්නේ? අපරාධේ මගේ මහන්සිය. දැන් කී දවසක් දෙක දවසක්වත් කෑවේ නැහැ. ආයෙ නම් මම උයන්නේ නැහැ. ආයෙ උයන්න ඕනෙත් නැහැ. ටෝන් නැති කාර් එකක් නැහැ. මට දැන් ඕනේ මගේ අර හිංසක අම්මවයි තාත්තව බේර ගන්න විතරයි. යනවා යන්න මෙතනින්. මම බයේ හිටියේ බබා ඔහොමම රහත් වෙයි කියලා. අන්ධකාරෙන් අත්මිදී සිනාවෙන් පිළිතුරු දිදී තව්තිසාවේ දික් යලි එකතු වෙන්නට යමු අපි වැටෙනා තැනකදී අල්ලගන්නම් හුස්මදී
කෝටි හරි නෝටිලු. නෑනේ 40 දී මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක් ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්. ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයටත් තෑග්ගා. මෙගා අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරෙන් එහා සමගයි ඔබ එකතු වන්නේ යලිත් තොරතුරු සොයාගෙන යන්න පුවක් ගහේ කඳ විදින අමුත් එක් ගැන තමයි සශික තොරතුරු කියන ලැස්ති වෙන්නේ. ඔව් නිමේෂ කඳ විදින ගුල්ලා පුවක් ගස් උගුල්ලයි නිර්මාණී තිලක සිටි තමයි තොරතුරු අරගෙන එන්නේ. පුවක් වගාව ආශ්‍රිතව දැඩි බලපෑම් මෙල්ල කරන කඳ විදින ගුල්ලාගේ හානිය මේ දිනවල ව්‍යාප්ත වෙමින් නැති බව අපරායන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. හානිය බලපෑම හේතුවෙන් පුවක් ශාකයේ දුර්වල වීම සිදුවන බවත් ඒ හේතුවෙන් පුවක් කිත්තේ ගෙඩි නොමේරු අවස්ථාවේදීම හැලී යන බවත් පුවක් පත්‍ර මිය යාම සිදුවන බවත් මෙම හානිය අධික වූ විට පුවක් ශාකය මිය යාමද සිදුවන බවත් එම දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරනවා කියලා තමයි සඳහන් කරන්නේ. දැන් පුවක් ගෙඩියක් කීයද? ලොකු ගාණක් වෙනවා. ඉතින් කනගාටුදායක තත්ත්වයක් කොහොමුණත් මේ සම්බන්ධයෙන් අවධානය යොමු වෙලා තියෙනවා මේ වෙනකොට. ඒත් එක්කම දැන් විවිධාකාර කුමන්ත්‍රණ අපේ රටට එනවා. ඇවිල්ලා මිනිස්සු බේද බින්න කරනවා. මිනිස්සු ඊට පස්සේ රණ්ඩු වෙනවා. පස්සේ තමයි තේරුම් ගන්නේ අපි රණ්ඩු වුණේ ඇයි අපරාධ නේද මිනිස්සු විදියට කියලා. අපි යනවා channel 4 සම්බන්ධයෙන් අපි මරිලත් වාර්තා කරා. අපේ සිංහල පුවත්පත්වල තොරතුරු තිබුණා. 2019 වසරේ සිදු වූ පාස්කු ප්‍රහාර සම්බන්ධයෙන් channel 4 නාලිකාව විශේෂ හෙළිදරව්වක් සිදු කිරීමට නියමිත බව විදේශ මාධ්‍ය මේ වෙනකොට වාර්තා කරනවා. මේ සම්බන්ධයෙන් අදහස් දැක්වූ නීතිඥ ක්‍රිෂ්මාල් වර්ණකුල සූරිය මහතා පවසන්නේ මෙරට ජනතාව තුළ යලි බේදයක් ඇති කිරීම වෙනුවෙන් දේශපාලන කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් ලෙස මේ වීඩියෝ පටය ඔවුන් එළි දැක්වීමට සූදානමින් ඉන්නවා කියන කාරණාව. විවිධ භූත බලවේගවලට අපේ රටට එන දෙන්න නැතුව අපි මේ වෙලාවේ ශක්තිමත් වෙමු. අපිට ඊ දවසේ ප්‍රවෘත්තිය බලන්න පුළුවන්කම තියෙනවා. බ්‍රිතාන්‍යයේ channel 4 ආයතනය මේක කරන එක මේ අමුතුවක් නෙමෙයි. බ්‍රිතාන්‍ය ලංකාව පාලනය කරේ toy විදිහටම තමයි. බෙදලා වෙන් කරලා. ලංකාවේ පුරවැසියන් දැන් හිතන්න කාලේ හරි ජාතිවාදය, ආගම්වාදය මේ සියලු බෙදුම්වාදී සංකල්ප මත අපිව බෙදා වෙන් කරලා පාලනය කරන්න ලේසි. අපි එක්සත් වුණොත් අපිව පාලනය කරන්න පුළුවන් අපේ ස්වාධිපත්‍ය බලය මත පමණයි. ඒකින්ද මේ කූට දේශපාලන ප්‍රවාහයන් වල මේ කරන වෑයම් වලට දැන්වත් රැවටෙන එක අපි නවත්තන්න ඕනේ. ශ්‍රේෂ්ඨාධිකරණයේ විශේෂ මඩුල්ලක් ඉදිරියේ අවසර ගත්තු අවුරුදු ගානකට ඉස්සෙල්ලා ඒ කතා කරපු එක නීතිඥයෙක් මම. දැන් ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් එය සලකා බලලා එම නඩුවේ තීන්දුවකුත් දීලා තියෙනවා. අවශ්‍ය පුද්ගලයන්ගේ අඩු වැඩි කම් කියලා තීන්දුවකුත් දීලා ඉවරයි. මේ ලංකාවේ ඉහළම අධිකරණය. දැන් මේ ඡන්දයක් වහා තියලා නැවත වරක් අපේ පාස්කු ප්‍රහාරය පිළිබඳව අපේ මනස අවදි කරන්න අපිව නැවත වරක් වෙන් කරන්න. එතකොට ලංකාව මතක තියාගන්න අපි පුරවැසියන් වශයෙන් අපි බෙදන්ට මේ කූට දේශපාලඥයන්ව අපිව මෙහෙම බෙදන්ට දෙන්න වෙන්නේ අපේ රට අපිට සංවර්ධනය කරන්න බැරි වෙනවා. දැන්වත් මම මගේ සහෝදර ශ්‍රී ලාංකිකයන් ඉල්ලා සිටිනවා මේ ප්‍රයත්න වලට රැවටෙන්නේ නැතුව ඒකීය ශ්‍රී ලංකාවක් ඇතුලේ ශ්‍රී ලාංකිකයන් හැටියට හිතලා අපි මේ රට හදන්න දැන්වත් ප්‍රයත්නයක් කරුවේ නැත්නම් අනේ අපේ ඉතුරු කට්ටියත් යයි යන්න. මේකට අපිට දෙයියන්ගෙන් පිහිටයි. බෙදිලා වෙන්විලා කඹ ඇදලා අපි වැටලා ඉන්න තැන දැන් ඉන්නේ. ඒ නිසා මෙතෙන් නැගිටින්න ඕනේ. අපි ශ්‍රී ලාංකිකයන් විදිහට තමයි මේ වගේ අවස්ථාවලදී මුහුණ දෙන්න ඕනේ. පටු අරමුණු පැත්තකින් තියලා මොකද අපිට ඊට වඩා අවධානය යොමු කළ යුතු ගැටලු තියෙනවා. බලන්න දෙවෙනි පත්තරේ කියන දේ මෙරට ජනතාව මිලියන 12.3ක් දැඩි අවධානමේ එක්සත් ජාතීන්ගේ සංවර්ධන අරමුදල තමයි කියන්නේ. නිසා මේ වගේ ගැටලු වලට අවධානය යොමු කරලා අපේ රටේ ජනතාව වෙනුවෙන් වැඩ කිරීමේ කාලවකවානුවයි ඇවිල්ලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ පවතින ආර්ථික අර්බුදයේ හේතුවෙන් සමස්ත ජනගහනයෙන් මිලියන 12.3ක් දැඩි අවධානමකට ලක් වෙලා තිබෙනවා කියලායි එක්සත් ජාතීන්ගේ සංවර්ධන අරමුදල කියන්නේ. ආර්ථික අර්බුදයට අමතරව ජනතාවගේ අඩු අධ්‍යාපනය, ණයබර සහ හදිසි තත්ත්වයන්ට මුහුණ දීමේ නොහැකියාව හේතුවෙන් විශාල පිරිසක් මේ තත්ත්වයට මුහුණ පාලා ඉන්නවා කියලා දෙවෙනි පත්‍රයේ තමන්ගේ අනුසරස්ථලයක් එක්ක තොරතුරු වාර්තා කරනවා. අපි යනවා ඊළඟ ඩේලි නිවුස් පුවත්පත පැත්තට. Yes, moving to some news from the agriculture sector, modernization project to enhance farmer production. A new program was started yesterday for farmers growing crops under the agriculture sector modernization project under the Agriculture Ministry to improve the quality of their products
through advanced technology, training, market and value chain process. The program was chaired by Agriculture Minister Mahinda Amaravira and was held at the ministry. හොඳයි ඒ ආකාරයෙන් තොරතුරු වාර්තා වෙන අතරේ අපි යනවා කිඹුලාවල පැත්තට මේ ළඟට මරේලා අපි කිඹුලාවල ස්ට්‍රීට් ෆුඩ්ස් වලට මේ දවස්වල ජනප්‍රියයි කිසිදු හේතුවක් සඳහන් නොකරමින් මාර්ග සංවර්ධන අධිකාරිය මගින් ලබන 8 වනදා ඉඳන් කිඹුලාවල ස්ට්‍රීට් ෆුඩ් පවත්වාගෙන යන ලබන වෙළඳසැල් හිමියන්ට එම පරිශ්‍රයෙන් ඉවත් වෙන්න කියලා දන්වා ඇති බවට වෙළඳන්ගේ පැත්තෙන් චෝදනාවක් තියෙනවා මේ අතර මේ දැනුම් දීමට විරෝධය පළ කරමින් වෙළඳුන් කියා සිටින්නේ ජනාධිපතිවරයා සමග ඉදිරියේදී සාකච්ඡා කිරීමට තමයි බලාපොරොත්තු වෙනවා කියන කාරණාව මිට අදාළව අපි ඊ දවසේ වාර්තා කරපු ප්‍රවෘත්තිය දැන් අපිට බලන්න පුළුවන්. RD එකෙන් අපිට ලියුම් වගේක් බෙදාගෙන ගියා. ඒ ලියුම් වලින් තියෙනවා අපිට 8 වෙනිදා ඉස්සෙල්ලා මේක අයින් කරගන්න කියලා කිසිම හේතුවක් නැහැ. අපි දැන් අවුරුදු 4ක් තිස්සේ මෙතන ව්‍යාපාර කරගෙන යනවා. අපේ ව්‍යාපාර කරනවා 250ක් විතර. මේ අපි ඒගොල්ලන්ගෙන් අහනවා ඇයි අපිව අයින් කරන්න හේතුව කියලා. කාටද මේ අවශ්‍යතාවය මේක අපිව අයින් කරන්න? අපි දැන් අවුරුදු 4ටම කිසිම ඇක්සිඩන්ට් එකක් වෙලා නැහැ මෙතන. ආපු ආරංචි මාර්ගය හැටියට මෙතෙන්ට මේ යම් කිසි පුද්ගලයෙක්ලා අපිව අයින් කළා ඒගොල්ලන්ගේ කට්ටියක් කවුද මෙතෙන්ට දාන්න යනවා කියලා ආරංචියක් තියෙනවා. අපි ඒක නිල නොලත් මම දන්නේ මට ඒ වගේ ආරංචියක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපි මේ අවස්ථාවේ රජයට කියනවා රට වැටලා තියෙන අවස්ථාවක ගොඩාක් අය මෙතන ජීවත් වෙන කට්ටියක් ඉන්නේ. ඒ නිසා ඒගොල්ලන්ට මේ සහනයක් ලබා දෙන්න කියලා තමයි මම රජයෙන් ඉල්ලා සිටින්නේ. අපිට UD එක මේක අපිට කරගෙන යන්න පවත්වලා දුන්නා. දීලා තමයි එකපාරට මේ RD එක ගිහිල්ලා මේ ලෙටර් එකක් ගහන්නේ අපිට මේක ඉවත් කරගන්න කියලා. අපි UD එක අපිට මෙහෙම කරලා තියෙද්දි RD එක අවිල්ලා මේක එකපාරට අයින් කරන්න කියන්නේ. නයිට් ලයිෆ් එක ඇති කරපු මේ ජනාධිපතිතුමෙක් තමයි දැන් අද අපේ රටේ ඉන්නේ. මොකද එයා කැමති මේකට. මේ කාටද මේ වොමනාව කියලා තමයි මට තියෙන ප්‍රශ්නේ තියෙන්නේ. ඒ ආකාරයෙන් තමයි ඒ තොරතුරු වාර්තා වුණේ. අපි යමු ඊළඟට ලෝකයේ පැත්තට සචිකා. ඔනිමේෂ බ්‍රිතාන්‍යයේ පාසල් වාරයේ ආරම්භීමත් සමග පාසල් තුල ආරක්ෂාව පිළිබඳ බියක්. ගොඩනැගිලි රැසක කොන්ක්‍රීට් කඩා වැටීමේ අවධානමක් කියලා සඳහන් කරනවා. බ්‍රිතාන්‍යයේ පාසල් තුල ඇති ගොඩනැගිලිවල ආරක්ෂාව සම්බන්ධයෙන් මේ වන විට බියක් මතුව තිබෙන බව එරට මාධ්‍ය සඳහන් කරනවා. ඒත් එක්කම තවත් පුවතක් වාර්තා වෙනවා. ඇන්ටාර්ක්ටිකාවේ සිරවී සිටි පර්යේෂකයෙකු සාර්ථකව ගලවා ගනී කියලා තමයි සඳහන් කරන්නේ. ඇන්ටාර්ක්ටිකා මහද්වීපය තුල සිරවී සිටි පර්යේෂකයෙකු සාර්ථකව ගලවා ගැනීමට ඕස්ට්‍රේලියානු ගලවා ගැනීමේ කණ්ඩායමකට හැකි වෙතයි එරටින් වාර්තා වෙනවා. දෛව පර්යේෂකයාව ගලවා ගන්නට ඔන්න ඔවුන් සමත් වෙලා තිනවා. මරියලා අපි යමු ඊළඟට BBC ලෝක සේවය පැත්තට. BBC එකේ මොනවද කියන්නේ? That's right, Nimesh. The people of Ecuador have voted to end oil drilling in a protected area of Amazon. We have saved the greatest biodiversity. Now, the decision means the state-owned oil company, Petroecuador, will have to stop its operations in Yasuni National Park, one of the most biodiverse regions in the world. Nearly 60% of voters supported the ban in the country's historic referendum on the 20th of August. Now, the site produces some 60,000 barrels of oil a day and about 12% of Ecuador's total oil production. දෛ ආකාරයෙන් සුන්දරත්වය ප්‍රවෘත්තියක් වාර්තා වෙන අතරේ මේ මරියලා දැන් ගෑනු ළමයි හඳට ගියත් අභ්‍යවකාශයට ගියත් යන තව දෙයක් තියෙනවා. සැලෝන් එකට යන්න ඕනේ. අභ්‍යවකාශයේදී සැලෝන් යන ගගනගාමියෝ කියලා ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. මව්බිම පත්තරේ පැත්තෙන් ගගනගාමීන්ගේ සමහි නිරෝගී බව සුරැකීමට ජපන් රූපලාවන්‍ය නිෂ්පාදකයෙකු නව ෆේස් වොෂ් සහ ආලේපන වර්ගයක් නිපදවලා තිනවා. විකිරණ සහ ගුරුත්වාකර්ෂණීය අඩු බව නිසා ගගනගාමීන්ගේ සම ඉක්මනින් වියපත් භාවයට පත් වෙන්න පුළුවන්. වර්තමානයේ අභ්‍යවකාශ ගතවීමේ විශාල ප්‍රබෝධයක් ඇති වී තිබෙන අතර ඔවුන්ට මෙය සුබ ආරංචියක් බවට පත් වේවි කියලා කියන මේක මේ අභ්‍යවකාශය තමයි පාවිච්චි කරන්න ඕනේ. නැත්නම් මෙහි ඉන්න කට්ටිය එක පාවිච්චි කරන්න යන්න එපා. අපි යනවා ඊළඟට ක්‍රීඩා පිටියේ පැත්තට. අද කිරණාත්මක දවසක් සුපර් 4 වටේට අපිට පිවිසෙන්න පුළුවන් පහසුවෙන්ම බලමු ඒක අපේ කට්ටිය කරයිද කියලා. ක්‍රීඩා පිටියේ පැත්තෙන් ජයග්‍රාහී මානසිකත්වයකින් ශ්‍රී ලංකාව අද ගඩාෆි පිටියට ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලිය ගැනයි කියන්නේ. වැඩි බර කුසල්ගේ කර මතට ඇවිල්ලා තියෙනවා. බලමු කොල්ලා මොන වගේ දෙයක් කරයිද කියලා. 2023 ආසියානු කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියේ මූලික වටයේදී ශ්‍රී ලංකාව මුහුණ දෙන තීරණාත්මක තවත් තරගයක් අද හවස 3ට පාකිස්තානයේ ලාහෝර් නුවර ගඩාෆි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ආරම්භ වීමට නියමිතයි. වැඩි බර කරේ තියාගෙන අපේ රට වෙනුවෙන් බර තියලා අපේ කොල්ල ටික දිනයි කියලා බලාපොරොත්තු වෙනවා. යකන තමයි රටේ ලෝකයේ සහ ක්‍රීඩා පිටියේ තොරතුරු වාර්තා වෙන්නේ. හෙට දවසෙත් මුණගැහිමේ බලාපොරොත්තුෙන් අදට ඔබෙන් සමගන්න ඔබට සුබ දවසක්. Make sure you drop by again tomorrow for the very latest news. Same time, same place. Have a lovely day and stay safe. ගිහින් එන්න.